සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝටම Huawei Mate 30. ඉතින් මේ අවුරුද්දේ ආපු flagship device වලින් ගොඩක් අය කතා බහට ලක් වෙච්ච flagship device දෙකක් තමයි Samsung Note 10 සහ Note 10 Plus සහ Huawei Mate 30 කියන device එක. ඒ වගේම තමයි මෙන්න මේ Huawei Mate 30 කියන device එක සැප්තැම්බර් 19 වෙනිදා launch කරනවා තමයි අන්තර්ජාලය අපිට හැමතැනම බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි අපි හැමෝටම වැදගත් වෙන්නේ මෙන්න මේ device එකක design එක. ඉතින් මේ වෙනකොට අන්තර්ජාලය සැරිසරන පුද්ගලයෙක් නම් ඔයාලා දන්නවා ඇති. මෙන්න මේ විදියට unofficial අපිට බලා ගන්න හම්බුන මේකේ තියෙන render කිහිපයක්. ඒ වගේම තමයි අපිට බලා ගන්න හම්බුන real life එකේ use කරන මෙන්න මේ image එක. මේ image එකෙන් අපිට ගන්න පුළුවන් වුණ idea එක මේකේ තියෙන ඉස්සරහා පැත්තේ design එක විතරයි. නමුත් අපිට කිසිම අයිඩියා එකක් තිබුණේ නැහැ මේකේ බෑක් සයිඩ් එක මොන වගේ වෙයිද කියලා. නමුත් කියන්න සතුටුයි මේ වෙනකොට මෙයාලගේ මාකටිං ප්‍රොමෝෂන් එකට මෙන්න මේ පෝස්ටර් එක මෙයාලා මේ විදිහට අන්තර්ජාලයට නිකුත් කරලා තියෙනවා. ඉතින් අන්න ඒකෙන් අපිට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. මෙන්න මේ Huawei Mate 30 කියන device එකේ සම්පූර්ණ මේ කියන්නේ overall design එක ගැන. එහෙනම් වැඩි කතා නැතුව අද අපි කතා කරමු මෙන්න මේ Huawei Mate 30 එකට එන specification සහ මේකේ තියෙන විශේෂත්ව මොනවද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මෙන්න මේ Huawei Mate 30 කියන device එකේ ගොඩක්ම interest feature එකක් තමයි මේකේ back side එකට එන camera setup එක. මේක අපිට බලා ගන්න පුළුවන් වුණා මේ image එකේ තියෙන විදිහටම quad camera setup එකක්. ඒ කියන්නේ camera හතරක් බලා ගන්න පුළුවන්. ටිකක් අමුතු විදිහේ design එක. ඒ කියන්නේ round design එකක් ඇතුළේ තමයි මෙයාලා මේ camera හතර ඇතුළත් කරලා තියෙන්නේ. හැබැයි ඔයා හිතනවා නම් මෙන්න මේ camera හතර මේ වෙනකොට Huawei ලාගේ තියෙන flagship device එක. ඒ කියන්නේ Huawei P30 Pro device එකට සමානවම එනවා කියලා ඒක සම්පූර්ණයෙන්ම වැරදි මතයක්. ඉතින් අන්න ඒකින්ද මෙන්න මේ Huawei Mate 30 කියන device එකේ camera setup එක ගැන තව ටිකකින් කතා කරමු. ඒ වගේම තමයි මේ image එකේ තියෙන විදිහට ගොඩක්ම ඇහැ යන අනිත් feature එක තමයි මේ camera setup එකට එහා පැත්තේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා ගොඩක් ලොකු flashlight එකක්. ඔයාලා දැකලා ඇති මේ වගේ flashlight එකක් අපිට මීට කලින් බලා ගන්න හම්බුනේ Nokia සමාගමේ Lumia device එකට ආපු මෙන්න මේ flasher එක. ඉතින් ඒකට සමාන flasher එකක් තමයි මෙන්න මේ Huawei Mate 30 කියන device එකටත් දාලා තියෙන්නේ. ඉතින් අන්න ඒකින්ද මේ flasher එක ගොඩක් ලොකු හින්දා අපිට ගොඩක් අඳුරු අවස්ථාවක ඒ කියන්නේ ගොඩක් low light තියෙන තැනකදී ගොඩක් ලොකු ආලෝකයක් යොදලා ගොඩක් ලොකු flasher එකකින් ගන්න පුළුවන් effect එක මෙන්න මේ Huawei Mate 30 එකේ තියෙන මෙන්න මේ flasher එක හරහා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වෙනකොට හුඟ දෙනෙක් කතා බහට ලක් වෙන එකක් තමයි මේකේ තියෙන ඩිස්ප්ලේ එක ගැන. ඔව් මේ device එක තමයි ලෝකේ පළවෙනි වතාවට waterfall screen එකත් එක්ක මාකට් එකට දාන පළවෙනි device එක වෙන්නේ. ඉතින් ගොඩක් කම්පැනි වලින් මේක එළියට දාන්න හිතුවත් ඒ හැමෝටම කලින් මේ Huawei සමාගම සැප්තැම්බර් 19 වෙනිදාට මෙන්න මේ waterfall screen එකත් එක්ක මේ Huawei Mate 30 කියන device එක එළියට එළි දක්වන්න නියමිතයි. ඒකින්ද පළවෙනි waterfall design එක අපිට බලා ගන්න හම්බෙන්නේ මෙන්න මේ Huawei Mate 30 කියන device එකේ. ඒ වගේම තමයි තවත් ඉන්ට්‍රස්ට් දෙයක් තමයි මේක අපිට බලා ගන්න හම්බ වෙනවා selfie කැමරාවට කැමරා තුනක් බලා ගන්න පුළුවන්. විශේෂයෙන් මේක අපිට බලා ගන්න හම්බ වෙනවා normal sensor එක. අනිත් lens එක දාලා තියෙන මේකට ultra wide sensor එකක්. ඉතින් ඒකෙන්ද ඔයාලා group photo එකක් selfie කැමරාවෙන් capture කරන්න ඉන්නවා නම් ඔන්න ඔයාලට ගොඩක් interest feature එකක් තමයි මෙන්න මේ ultra wide sensor එක. ඒ වගේම තමයි අනිත් sensor එක විදියට ගොඩක් අය කියන්නේ මේකේ depth sensor එකක් දාලා ඇති කියලා. ඉතින් අන්න ඒකෙන් ගොඩක් depth of field එක ගන්න. ඒ කියන්නේ background එක බොඳ වෙන bokeh effect එක අපිට මෙන්න මේ selfie කැමරාවෙන් capture කරගන්න පුළුවන් වෙයි. ඉතින් දැන් අපි කතා කරමු මුලින් නවත්තපු තැන. ඒ කියන්නේ මේකේ තියෙන මේකේ back side එකේ තියෙන quad camera setup එක ගැන. ඉතින් හුඟ දෙනෙක් මත පළ කරා මේකෙත් අපිට මෙන්න මේ Huawei P30 Pro එකේ වගේම periscope lens එකක් එයි කියලා අඩුම ගානේ 10x දක්වා හරි hybrid zoom කරගන්න. ඉතින් අවාසනාවන්ත ලෙස ඒ sensor එක මේ device එකෙන් අයින් කරලා තියෙනවා. මේක අපිට බලා ගන්න හම්බෙන්නේ අනිත් සාමාන්‍ය flagship device වලනේ. ඒ කියන්නේ Samsung වල ගත්තත් අපිට බලා ගන්න හම්බෙන්නේ 3x දක්වා එන optical zoom sensor එකක්. ඉතින් ඒකෙන් අපිට මේ device එකෙත් බලා ගන්න හම්බෙන්නේ 3x දක්වා zoom කරන්න පුළුවන් 8 megapixel sensor එකක්. ඒ වගේම මේක අපිට 40 megapixel ඒ කියන්නේ megapixel 40කින් සමාන්විත main camera එක වගේම මේ වෙනකන් කිසිම device එකක ආපු නැති 40 megapixel cine lens එකක් මේ device එකේ බලා ගන්න පුළුවන්. අනිත් විශේෂම කාරණාව තමයි මේ device එකේ 4K වීඩියෝ එකක් 60 fps දක්වා රෙකෝඩ් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ feature එකත් මේ වෙනකන් කිසිම device එකක අපිට බලා ගන්න හම්බුනේ නැහැ.
ඒ වගේම තමයි අනිත් සෙන්සර් එක. මේක අපිට බලා ගන්න හම්බ වෙනවා 3D සෙන්සර් එකක්. ඉතින් ඒකෙන් තමයි මෙයාලා කැප්චර් කරන්නේ බෝකේ ඉෆෙක්ට් එක වගේම මෙන්න මේ ඉෆෙක්ට් එක ගන්න පුළුවන් සෙන්සර් එක. අනිත් විශේෂම කාරණාවක් තමයි Huawei ගොඩක් ප්‍රසිද්ධයි මෙන්න මේ ගොඩක් ෆාස්ට් වයර්ලස් charging technology එකට. ඉතින් මෙන්න මේ device එකෙත් අපිට බලා ගන්න හම්බ වෙනවා 27 watt wireless charging technology එක. ඔයාලා දන්නවා ඇති දැනට එන සාමාන්‍ය device වල සහ flagship device වලත් අපිට බලා ගන්න හම්බෙන්නේ 18 watt fast charging කියන technology එක. ඒකට සාපේක්ෂව ගත්තොත් මේකේ තියෙන wireless charging technology එක ඒ device වල එන wire charging වලටත් වඩා ගොඩක් fast කියලා අපිට හිතා ගන්න පුළුවන්. ඒ වගේම තමයි තවත් අසතුටු වෙන කාරණාවක් තියෙන්නේ මේ device එක අපිට බලා ගන්න හම්බෙන්නේ 40 watt wire charging technology එකක්. ඉතින් ඔයාලා දන්නවා ඇති මීට කලින් ආපු මෙයාලගේ flagship device වලත් අපිට 55 watts දක්වා fast charging technology එකක් බලා ගන්න හම්බුණා. හැබැයි මේකදී ඒක downgrade කරලා 40 watt fast charging එකක් දාලා තියෙනවා. හැබැයි තව දෙයක් කියන්න ඕනේ මේ speed එක තමයි අපිට Huawei P30 Pro එකෙත් බලා ගන්න හම්බුනේ. ඔයාලා ඒ වගේම තමයි ඔයාලා දන්නවා ඇති Samsung Note 10 එකෙත් අපිට බලා ගන්න හම්බුණා 45 watts fast charging technology එකක්. හැබැයි ප්‍රශ්නයකට තියෙන්නේ මෙන්න මේ Huawei Mate 30 එක ගත්තොත් ඔයාලට box එක ඇතුළෙම මෙන්න මේ 40 watt fast charging එක අපිට බලා ගන්න හම්බ වෙනවා. හැබැයි ඔයාලා Samsung Note 10 එක ගත්තොත් අපිට ඒකේ 45 watts fast charging adapter එක බලා ගන්න හම්බෙන්නේ නැහැ. විශේෂයෙන් මේක අපිට එළියෙන් වෙනම buy කරගන්න සිද්ධ වෙනවා. ඉතින් අන්න ඒකින්ද ඒකත් ගොඩක් හොඳ point එකක් මෙන්න මේ Huawei Mate series එකට. මොකද මෙන්න මේ fast charging එකත් අපිට මෙන්න මේ box එක ඇතුළෙම බලා ගන්න පුළුවන් වෙන හින්දා. තව විශේෂම දෙයක් තමයි මේ device එකේ battery එක ගත්තොත් අපිට බලා ගන්න හම්බෙයි milliampere 4500ක battery එකක්. හැබැයි මේක official විදිහට කිසිම තැනක නැහැ. ඒ වගේම තමයි මෙන්න මේ Mate 30 Pro device එක අපිට ගොඩක් දුරට විශ්වාස කරන්න පුළුවන් මිලියම්පියර් 5000ක බැටරි එකක් එයි කියලා. ඉතින් මොකද හිතන්නේ මෙන්න මේ Huawei Mate 30 device එක ගැන අනිවාර්යයෙන්ම ඔයාලගේ අදහස් පල්ලෙහා comment section එකේ දාන්න. ඉතින් මෙන්න මේ වගේ ටෙක් නිවුස් ඔයාලා හැමදාම දැනගන්න කැමති නම් මේ වෙනකොට ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න. ඒ වගේම ඊට හැපැත්තේ bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මේ වගේම වීඩියෝ එකෙන් හමු වෙනකම් හැමෝටම සුබ දවසක්.